नमस्ते मुझे बहुत भूख लगी है एनिसा අද මං ආවා ඉන්දියන් ථාලි එක රස විඳින්න කොළඹ මැන්ඩරීනා හෝටල් එකට එන්න යන මාත් එක මේ walk with Paul ඉතින් මේ ඉන්දියන් ථාලි එක තියෙන්නේ ඊළඟ රෙස්ටෝරන්ට් එක තියෙන්නේ රූෆ්ටොප් එකේ අපි යන් රූෆ්ටොප් එකට මෙතන තමයි රෙස්ටෝරන්ට් එක තියෙන්නේ. මම රෙස්ටෝරන්ට් එක. ඉතින් මම දැන් ඇවිල්ලා ඒගොල්ලන්ගේ රෙස්ටෝරන්ට් එකේ වාඩි වුණා. මේ රෙස්ටෝරන්ට් එකට කියන්නේ on the 11th කියන නම තමයි. හරිම ලස්සනයි. ථාලි එක මම දැන් ඕඩර් කරලා තියෙන්නේ. ථාලි එක එනකම් මම ඔයාලට කියන්නම් මොකද්ද මේ ඇත්තටම ඉන්දියන් ථාලි එකක් කියලා කියන්නේ කියලා. ඉතින් හින්දි භාෂාවෙන් මේ ථාලි එකක් කියන්නේ ප්ලේට් එකකට. එහෙම නැත්නම් තටියකට. මේ ඉන්දියන් ථාලි ඇත්තටම මේ ලංකාව සහ මේ ලෝකෙ පුරාම මේක ව්‍යාප්ත වෙන්නේ මේ දකුණු ඉන්දියානු කෑම සම්ප්‍රදායත් එක්ක තමයි ඇත්තට. ඉතින් මේ ථාලි එක අපිට ශාති දෙකකින් ඕඩර් කරන්න පුළුවන් non veg හරි veg හරි. ඉතින් මම ඕඩර් කරේ non veg ථාලි එකක්. normally ථාලි එක items varieties 10කට වඩා තියෙන්න ඕනේ. ඉතින් මෙතන Mandarina Colombo එකේ තියෙන Indian ථාලි එක ඇත්තටම items 12ක් විතර තියෙනවා sweet එකත් එක්ක. හරි මම දැන් පෙන්නන්නම් කන්න ඉස්සෙල්ලා මොනවාද මේ ථාලි එකේ තියෙන්නේ කියලා. ඉතින් chicken biryani with papadam and baby naan තියෙනවා. ඊට පස්සේ tomato rasam තියෙනවා. vegetable samosa, gulab jamun තියෙනවා. dal curry එකක් තියෙනවා. ඊට පස්සේ potato curry එකක් තියෙනවා. ඊට පස්සේ vegetable curries දෙකක් තියෙනවා. and salad එකකුත් තියෙනවා. ඉතින් මේක ඉඩ නැති හින්දා මම ගත්තා plate එකක් කන්න. මුලින්ම මම naan එක baby naan එක රස බලන්න. ඉතින් මේ ථාලි එක මුලින්ම දකුණු ඉන්දියානුවන් ඇත්තටම සර්ව් කරලා තියෙන්නේ කෙහෙල් කොලයක. කෙහෙල් කොලේ ඉතින් පස්සේ කාලෙක එක මේ වගේ ප්ලේට් එකක තමයි දැන් ථාලි එකක් ඉතින් සර්ව් කරන්නේ. අපි සමෝස එකක් රහ බලමු. දැන් අපි බිරියානි එක කමු. තියෙන බිරියානි එක. පපඩමකුත් තියෙනවා. ථාලි එකක් ඇත්තටම normally කන්නේ අතින්. ඒ හින්දා මේ ඒ අතින් කන්නේ මොකද කිව්වොත් ඇත්තටම ඉන්දියානුන් විශ්වාස කරා මේ ථාලි එක සහ කෑම මේ අතින් කද්දි හොඳ spicy taste එකක් සහ හොඳට mix වෙනවා කියලා. ඉතින් මේ මම තීරණය කරා අතින් කන්න ඕනේ කියලා අපි
ඉතින් මේ බිරියානි ගැන කිව්වොත් එහෙම මේ බිරියානිගේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. vegetables items සහ මේ curries එක mix වුණාම ඒක ගොඩක් තවත් රහයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් අපි ඉන්දියන් ථාලි එක මෙහෙම ෆිනිෂ් කරන්නේ. මේකේ තියෙන ඔක්කොම ටේස්ට් කරා. දැන් ඊට පස්සේ තව තියෙනවා ඩෙසර්ට් එකක් ටේස්ට් කරන්න. හරි. මම දැන් ඩෙසර්ට් එක ටේස්ට් කරන්න තමයි යන්නේ. ඩෙසර්ට් එකට තියෙන්නේ ගුලාබ් ජාම්. ඉන්දියන්ස් ලගේ ෆේවරිට් ස්වීට් එකක් තමයි මේක. අපි කාලා බලමු. ඉතින් ඔය විදිහට තමයි මම මේ මැන්ඩරිනා කොලම්බෝ එකේ තියෙන ඉන්දියන් ථාලි එක ටේස්ට් කරේ. මේ ථාලිය ගැන කියනවා නම් එක්කෙනෙක්ට ඇත්තටම බඩ පිරෙන්නම කන්න පුළුවන්. මම හිතනවා මේක ගොඩක්ම වෙජිටේරියන් කෙනෙක්ට නම් සූට් වෙනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් මේ හොටෙල් එකේ තියෙන මේ on the 11th කියන රෙස්ටුරන්ට් එකට ඉන්දියන් ථාලි එක රස බලන්න ඔයගලන්ට පුළුවන් ඒගොල්ලන්ට කෝල් කරලා කලින්ම රිසර්වේෂන් එකක් දාලා එන්න. ප්‍රයිස් එක ගැන කිව්වොත් per person 1200 වෙනවා. ඒ කියන්නේ 1200ක් තමයි එක්කෙනෙක්ට වෙන්නේ. ඕනනම් ඔයාලට දැන් මේ ථාලි එක ඔයාලට හිතනවා නම් තව කෙනෙක් එක්ක ඔයාලට ෂෙයා කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ඔයාලට වැඩි කියලා හිතනවා නම් දෙන්නටම 1200ක් ගෙවලා මේ ථාලි එක රස බලන්න පුළුවන්. එහෙනම් ඉතින් ආයෙත් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. රැඳී ඉන්න මේ walk with Pavani.